වැඩ ඌර මල්ලා කැලේ නා ඉඳපන් අවං කොම ජීවන් වල අපේ සින්දු රා ඉඳපන්. අම්බ දම්බ නාරං කෙසෙල් එල පනා කකා. ඒ අඩි පුඩි ගැව්වට මම හිත හොඳ එකා. වැඩි වැඩ බොරු අට කෙටි කාලේ නා යුඩුගම් බල අපි නෑ මේ බීමා කියන එක. පොඩි කාලේ නම් වෙට පිට ලෝකේ තමා දැකේ. මං අපි කරේ බොක්කෙන් හැබැයි අපිට බොලොකෙන් බැලපෙන ගීත අහන්න එපා ඒ වැටිනේ දුකනේ ඉරු කලිපා පැන්සල් රැපර් තමයි ඒකේ මක්කනේ. ගෑන් එල්ලේ වැස්ස මතු වෙන්නේ තුතු ගුඩියෙන් මං උඩට ආපු කොල්ලෙක් ආවේ රටේ යට අඩියෙන්. හා මාගම් ප්‍රභු රෝහිත අනුකම්පා විරෝහිත බැලපෙන මියුසික් කිව්වොත් ගානවා එදා ගැව්වට වැඩියෙන්. කට හොර වෙඩ ගාලා මල පයින්නවා බට ගාලා ආමු සිංහලෙන් බොලට දෙන්නම් ඔලුව අත ගාලා ලැබු ජය මොකට තාව කෙකුට මඩ ගාලා උඩ යමන් එමින් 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 බඩ ගාලා ගාමෙන් ඉන්න එක වල දාපු යකඩේ මල්ලා කන්නේ. ඔය වැස්ස ජාලු අපිට දෙන්නට වගේ සල්. Hey, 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 wow. නංගි මල්ලි කොහමද ඉතින් ආයිබෝවන් ඕන් ඔල්ලු හැරුණත් ඒ ගිපුන් එනවා ආයිදුවන් ගේබා මඩ ඌර මල්ලා කැලේ නා ඉඳපන් අවං කොම ජීවන් උඹලා අපේ සින්දු රා ඉඳපන්. අම්බ දම්බ නාරං කෙසෙල් එල පනා කකා. ඒ අඩි පුඩි ගැව්වට මම හිත හොඳ එකා. වැඩි වැඩ බොරු අට කෙටි කාලේ නා යුඩුගම් බල අපි නෑ මේ බීමා කියන එක. පොඩි කාලේ නම් වෙට පිට ලෝකේ තමා දැකේ. මං අපි කරේ බොක්කෙන් හැබැයි අපිට බොලොකෙන් බැලපෙන ගීත අහන්න එපා ඒ වැටිනේ දුකනේ ඉරු කලිපා පැන්සල් රැපර් තමයි ඒකේ මක්කනේ. ගෑන් එල්ලේ වැස්ස මතු වෙන්නේ තුතු ගුඩියෙන් මං උඩට ආපු කොල්ලෙක් ආවේ රටේ යට අඩියෙන්. හා මාගම් ප්‍රභු රෝහිත අනුකම්පා විරෝහිත බැලපෙන මියුසික් කිව්වොත් ගානවා එදා ගැව්වට වැඩියෙන්. කට හොර වෙඩ ගාලා මල පයින්නවා බට ගාලා ආමු සිංහ.